සුබ දවසක් ඔයාලා හැම දෙනාටම. අද මේ වීඩියෝ එකෙන් ඔයාලට අරන් එන්නේ යුගල පද කිහිපයක්. සිංහල භාෂාවේ ඇති තවත් අලංකාර පද රටාවක් තමයි යුගල පද. පද දෙකක් එකට එකතු කරලා භාෂා අලංකරණය පිණිස යුගලයක් වශයෙන් භාවිතයට යොදාගෙන තියෙනවා. මේ යුගල පද ආකාර කීපයකට යෙදෙනවා. අපි දැන් මේ එක් එක් ආකාරය පැහැදිලි කරගමු. එක පදයකට අර්ථයක් තිබුණට අනිත් පදයට අර්ථයක් නොමැති වීම. තවත් ආකාරයක් තමයි මුල පදයට සමාන පදයක් වශයෙන් දෙවන පදයේ යෙදීම. මුල පදයේ අර්ථය වැඩි කර දැක්වීම තවත් ආකාරයක්. විරුද්ධ අර්ථ දෙකක් එක් කර යුගලයක් සකස් කර ගැනීම. වෙනස් අර්ථ දෙකක් සහිත පද දෙකක් ආදී වශයෙන් යුගල පද විවිධාකාර ලෙස දක්වන්න පුළුවන්. දැන් අපි බලමු අද වීඩියෝ එකෙන් ඔයාලට අරන් එන යුගල පද මොනවද කියලා. උඩ යට, උදව් පදව්, උලයි පිලයි, උඩ බිම, උස් පහත්, උස් මිටි, උකුළු මුකුළු, තෑගි බෝග, තාන්න මාන්න, තොලකට, තුටු පහටු, තුරු ලිය, තේරුම් බේරුම්. කලට වේලාවට, කන්න බොන්න, කලිසම් කෝට්, කලල් මඩ, කමින් බොමින්, කැවිලි පෙවිලි, කන කර, කසු කුසු, කටු බටු, කඩි මුඩි, කතා බහ, කන බොන, කුසල් අකුසල්, කැඩුම් බිඳුම්. අහල පහල, අතට පයට, අරයා මෙයා, අතන මෙතන, ආගම දහම, ඇද කුද, අඩුපාඩු, අඩු වැඩි, අග හිඟ, අගමුල, අයවැය, අතහිත. ඇනුම් බැනුම්, අනම් මනම්, අබල් බබල්, අබල දුබල, අරුම පුදුම, ආහාර පාන, අත මිට, ඇප කැප, ඇඟපත, අගුපිල්, අදි මදි ඇති නැති. අඟර දඟර, ආවත් නාවත්, ඇඳුම් පැළඳුම්, අස්සක් මුල්ලක්, අතනින් මෙතනින්, අඟර දඟර, අහුමුළු, අකා මකා, අඹුදරු, අඹුසැමි, අවි ආයුධ, අරව මේවා. සිතුම් පැතුම්, වට්ටි පෙට්ටි, වටින් පිටින්, ගොඩින් මඩින්, සිරිත් විරිත්, ලෙහෙසි පහසු, වටින් ගොඩින්, වස් දොස්, වෙද හෙද, වග විභාග, වාද භේද, මග තොට, වාද විවාද, වස විස. වටරවුම, වගතුග, වටපිට, යල මහ, සැර වැර, වත ගොත, පත පොත, පල වැල, වම දකුණ, රණ්ඩු දබර, රෙදි පිළි, රෙදි පෙරෙදි, රට තොට, යන එන. ඇල දොළ, ඈත් මෑත්, ඇප උපකාර, ඇයි හොඳයි, ඈත මෑත, අරුන් මුන්, ඔරු පාරු, ඕප දූප, ඔන්න මෙන්න, ඔල මොල, ඔට්ටු බොට්ටු. ඉහ නිකට, ඉහින් කණින්, ඉවක් බවක්, ඉමක් කොනක්, ඉඩකඩ, ඉහළ පහළ, ඉස්සර පස්සර, ඉවුම් පිහුම්. ඉඳුම් හිටුම්, ඉඩම් කඩම්, ඉර හඳ, ඉඳ හිට, ඉතුරු මිතුරු, එන යන, එහෙ මෙහෙ, එහා මෙහා, එගොඩ මෙගොඩ, එතන මෙතන, එයා මෙයා, එලොව මෙලොව, එහෙන් මෙහෙන්, ඒවා මේවා, ඒක මේක. කාසි පනම්, කියුම් කෙරුම්, කේන්ති බේන්ති, කිචි බිචි, කෑම බීම, කුල මල, කළු සුදු, ජර මර, ජාති ජන්ම. බත බුලත, බුලත් පුවක්, බැන දොඩා, බාරහාර, බේත් හේත්, බඩු මුට්ටු, බාල මහළු, නඩු හබ, නම ගම, නෙත් සිත්, නීති රීති, ණය තුරුස්, නොකා නොබී. දුර බැහැර, ධනක් පිනක්, දුර දිග, දුක සැප, දන් පින්, දුගී මගී, දඩමුඩ, දඩි බිඩි. ගුණ අගුණ, ගුණ දොස්, ගස් ගල්, ගහ කොළ, ගස් වැල්, ගල් මුල්, ගරු සරු, ගමන් බිමන්, ගම් බිම්, ගුටි බැට, ගරු නම්බු, ගනුදෙනු, ගේ දොර, ගණන් හිලව්. අද වීඩියෝ එකෙන් ඔයාලට දැනුමට යමක් එකතු කරගන්න ඇති කියලා හිතනවා. ආයෙ අලුත් වීඩියෝ එකක් අරන් එනකන් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා ආදරෙන් මතක් කරනවා වගේම ඔයාගේ යාළුවන්ටත් බලන්න වීඩියෝ එක ෂෙයා කරලා ලයික් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා..